ස්වර්ගික පියාණනි, ප්‍රේමයෙන් හා කරුණාවෙන් පිරි ඔබ මට දුන් මේ දරුවන් ගැන මම ඔබට ස්තුතිවන්ත වෙමි. ඔවුන් ඔබගේ නිදහස් හා ආශිර්වාද ලත් වස්තුව බව මම දනිමි. ස්වාමීනි, මගේ දරුවන්ගේ හදවත්, මනස්, ශරීර සහ ආත්මයන් ආරක්ෂා කරන්න. ඔවුන් යන ඕනෑම තැනක ඔබගේ දූතයන් ඔවුන් ආරක්ෂා කරත්වා. ශුද්ධාත්මයාණන් ඔවුන් ප්‍රඥාවෙන් හා දැනුමෙන් වර්ධනය කරත්වා. සමිඳාණන් වහන්සේ කෙරෙහි බියෙන් වර්ධනය කරත්වා. නරක මිතුරන්ගෙන්, නරක පුරුදු වලින් සහ පාපයෙන් ඔවුන් ඈත් කර තබන්න. ස්වාමීනි, මගේ දරුවන්ට සත්‍ය, අවංක, ප්‍රේමණීය සහ කීකරු ලෙස සිටීමට උපකාර කරන්න. ඔවුන්ගේ අධ්‍යයන කටයුතු වලදී, ඔවුන්ගේ වැඩ කටයුතු වලදී සහ ජීවිතයේ සෑම අංශයකින්ම ඔවුන්ව උසස් කර ආශිර්වාද කරන්න. ස්වාමීන් වහන්සේ, මට ආශිර්වාද කර ඔබව ආරක්ෂා කරත්වා. ගණන් කතාව 6:24. මගේ දරුවන්ගේ ජීවිතවල ස්වාමින් වහන්සේගේ පොරොන්දුව ඉටු වේවා. ඔවුන් ඔබගේ නාමයට මහිමයක් වේවා. ඔවුන් මනුෂ්‍ය වර්ගයාට ආශිර්වාදයක් වේවා. ජේසුස් ක්‍රිස්තුන් වහන්සේගේ නාමයෙන් මම යාඥා කරමි. ආමේන්. මගේ යාඥාව ඇසූ ඔබට මම ස්තුතිවන්ත වෙමි..